අයුබෝවන් හැමෝටම අද අපි මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ විජිත ලෙව්කේ බණ්ඩාර මහත්මයාගේ ඉල්ලීමත් පරිදි මාතර ප්‍රදේශයේ අලෙවි කරන්නට තිබෙන නිවාස හතරක් පිළිබඳව තොරතුරු. ඉතින් මේ තමයි අද අපේ පළමු නිවස පිහිටලා තිබෙන්නේ මාතර පඹුරන ජය මහා විහාර පාරට මුහුණලා. පර්චස් පහක ඉඩමක් තුළ ඉදිකරන ලද තෙමහල් නිවසක්. මාතර සුජාතා රාහුල විද්‍යාල සීමාව තුළ පිහිටලා තිබෙන මේ නිවස සහිත ඉඩම ඉඳලා නූපිහන්දියට පයින් යන දුරක් තමයි තියෙන්නේ. ඉතින් සියලුම පහසුකම් සහිත අංග සම්පූර්ණ නිවසක් තමයි මේ නිවස. අලෙවි කරනු ලබන්නේ රුපියල් 215ක මුදලකට. මිල ගණන් නැවත සාකච්ඡා කරගන්නටත් පුළුවන්. ඇමතුමක් ලබා ගන්න 071 271 31 34 දුරකථන අංකයට. ඉතින් මේ තමයි අද අපේ දෙවනි නිවස පිහිටලා තිබෙන්නේ මාතර ඉඳලා කඹුරුපිටිය පාරේ පලොල්පිටිය ප්‍රදේශයේ. ඉතින් මේ වටිනා සුඛෝපභෝගී නිවසේ පළමු මහලය තුල නිදන කාමර එකක්, කෑම කාමර එකක්, මුළුතැන් ගෙවල් දෙකක්, නාන කාමරයක් වගේම වැරැන්ඩා එකකුත් ඉදි කරලා තිබෙනවා. ඒ වගේම මේ නිවසේ ඉහළ මාලය තුල නිදන කාමර දෙකක්, නාන කාමර එකක් වගේම වැරැන්ඩා එකකුත් ඉදි කරලා තිබෙනවා. මාස්ටර් බෙඩ්රූම් එක AC කරලා තමයි තියෙන්නේ. මාස්ටර් බෙඩ්රූම් එක ළඟ සෝෆා කට්ටලයක් තියන්නටත් ඉඩ පහසුකම් තියෙනවා. ඉඩම පර්චේස් 12ක් අලෙවි කරන්නේ රුපියල් 175ක මුදලකට. මේ අද අපේ තුන්වෙනි නිවස පිහිටලා තිබෙන්නේ කඹුරුගමුව සංචාරක කලාපයේ. ඉතින් මේ නිවස සහිත ඉඩම ඉඳලා ගාලු පාරට තියෙන්නේ මීටර් 100ක දුරක්. පර්චේස් ප්‍රමාණය පර්චේස් 13ක්. මිල ගණන් සාකච්ඡා කරගන්නට පුළුවන්. ඇමතුමක් ලබා දෙන්න 072 453 41 80 දුරකථන අංකයට. මේ අද අපේ හතරවෙනි නිවස පිහිටලා තිබෙන්නේ අකුරැස්ස දියලපේ ප්‍රදේශයේ. අලෙවි කරන්නේ රුපියල් 55ක මුදලකට. මිල ගණන් නැවත සාකච්ඡා කරගන්නටත් පුළුවන්. තවදුරටත් තොරතුරු දැන ගැනීම සඳහා ඇමතුමක් ලබා දෙන්න 076 523 54 69 දුරකථන අංකයට. ඔයාට ඉඩමක් අවශ්‍ය කරන්නේ කොහෙන්ද කියලාත් කමෙන්ට් කරන්න. ඉතින් ඔබට ජය සතුට උදා වේවා. ස්තුතියි.